ඉතින් කොහොමද යාළුවනේ? ඔන්න අද අලුත් දවසක්. අද ඉරිද දවසනේ. ඉතින් අද ඉරිද දවසේ නිමාඩුයි. ඉතින් මට හිතුණා අද ඉරිද දවසේ ඔයාලවත් එක්ක මගේ බෝඩින් කාමරේ පැත්තේ පොඩ්ඩක් එක්ක යන්න. මොකද ගොඩක් දවසකින් කාමරේ අස් කරන්න බැරි වුණා. ඉතින් නිමාඩු දවසේ අද මට හිතුණා මගේ බෝඩින් කාමරේ පැත්තේ පොඩ්ඩක් එක්ක ගිහිල්ලා ඒකේ හැඩි වෙලා තියෙනවා පොඩ්ඩක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. හරි යාළුවනේ. එහෙනම් ඉතින් දැන් මම පෙන්වන්න හදන්න ඔයාලට මගේ බෝඩින් කාමරේ කියන්නේ මේකේ කොටස් දෙකක් තියෙනවා. බාත්රූම් එකයි ඊට පස්සේ ඉදිරියෙන් කාමරයක් තියෙනවා සහ තවත් නිදන කාමරයක් තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මගේ බෝඩින් කාමරේ තියෙන්නේ. හරි. දැන් මම ඔයාලට පෙන්වන්නම් හැම තැනම හැඩි වෙලා තියෙන ඔයාලා දන්නවනේ මේ දවස් ටිකේ ගිය වීක් සතියම මම ගොඩාක් බිසි වෙලා හිටියේ. ඒ විතරක් නෙමෙයි ගිය සතිය හවසට ආවත් මට හරිම බෝරින් ගතියක් දැනුණා. මට වෙන වැඩක් කරන්න හිතුන්නේත් නැහැ. ඉතින් වීඩියෝ එකක් කරන්නත් බැරි වුණා. අස්පස් කරන්නත් බැරි වුණා. ඉතින් කාමරේ හොඳටම හැඩි වෙලා තියෙන්නේ. ඒව අස් කරන්න ගියොත් නම් අද දවසම යයි මං හිතන්නේ. දැන් අස් කරන්න ගන්නත් ඕනි, කෑම හදන්නත් ඕනි. අද මට හිතුණා මේක අස් කරන ගමන්ම රස හැලප වගේක් තියෙනවා හැලප හදන්න. මොකද මං ගිය සැරේ අවුරුද්දට ගමේ ගිහිල්ලා ඉති ගෙනාව කුරහම් පිටි. බෝඩින් හවුස් එක වුණත් අපි ඒක ලස්සනට පිළිවෙලට පිරිසුදු තියාගන්න ඕනිනේ. ඉතින් ඒක නිසා දැන් මම කාමරේ අස් කරන්න ඕනේ. දැන් මම ගොඩාක් අද දවසේ කාමරේ හැඩි වෙලා තියෙන්නේ. මම මේ ගත්තේත් මේ මගේ රෙදි සෝදන තැන, රෙදි සෝදලා වේලන තැන. ඉතින් එතන රෙදි ගොඩාක් තියෙනවා සෝදපුවා. ඒ ටික ඔක්කොම මේ ඔයාලට පේන්නේ නැති රෙදි ඔක්කොම සෝදලා තියෙන්නේ. අපේ අම්මා කුරහන් හදලා තිබ්බනේ. ඉතින් ඒ කුරහන් පිටි මම අරන් ආවා. ඒ වගේම දැන් මං හැලප ටිකක් හදනවා තව ටික වෙලාවකින්. හරි මං ඔයාලට දැන් පෙන්නන්නම්. මේ තමයි මගේ ස්ටඩි කරන තැන. පොඩ්ඩක් හැඩි වෙලා තියෙන ටිකයි මං අස් කරේ මෙතන. පේනවද මන් දන්නේ. ටිකක් මම අස් කරා. මට පුළුවන් විදිහට මම අස් කරගත්ත ටික වෙලාව තියෙන විදිහට මම අස් කරගත්තා. තව මකුළු දැල් කඩන්න ඕනි. මේ හැම තැනම හැඩි වෙලා තියෙන්නේ. ඉතින් ටික අස් කරගන්න ඕනි. හවස්සේ අස් කරගද්දී. ඉතින් මං ආසම තැන තමයි මෙතන. මම ස්ටඩි කරන තැන. ඒ වගේම මම හරි. දැන් මේ තියන්නේ මගේ කණ්ණාඩි දෙක. මොකද මම නිතරම කම්පියුටරේ ඉන්න කෙනෙක් හවසට. ඉතින් ඒක නිසා මම කණ්ණාඩි දානවා. මේ තියන්නේ මගේ කණ්ණාඩි දෙක. මේක අලුතෙන් ගත්ත දෙක. මේ කණ්ණාඩි දෙක හොඳයිද බලන්නකෝ. මේක ලස්සනයිද? හලක් නෑනේ. මේක අලුත් ගත්ත දෙක. ඊට අමතරව මට තවත් එකක් තියෙනවා. ඒක දැන් අවුරුදු 10කට 12කට විතර පරණයි. ඒකේ ෆ්‍රේම් එක නම් හොඳයි. ග්ලාස් එක මං ආපහු මාරු කරා. අලුත් කරා ග්ලාස් එක. මේක ගොඩාක් හොඳයි. මේක අවුවැද්ද. ඇත්තටම ඇස් දෙකට හිතෙන්නේ නෑ. මේකත් මම පොත් බලන්න ගත්ත කණ්ණාඩි දෙකක්. නමුත් මේක මට අවුවට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන අවුවැද්දි මගේ ඇස් රිදෙන්නෙම නැති තරම් මේක. ඉතින් මම මේක මොකද සන්ග්ලාස් ස්ටයිල් එකකුත් තියෙන නිසා මට මේක ගොඩාක් ප්‍රයෝජනවත් මේ කණ්ණාඩි දෙක. මේක කොහමද ලස්සනයිද? අවුලක් නෑනේ. මේ තමයි ඉතින් මම නිදා ගන්න තැන. මං ආසම තැන. මොකද මහන්සියලා වැඩ කරලා ඇවිල්ලා මහන්සියලා නිදහසෙන් රිලැක්ස් එකේ ඉන්න ආසම තැන තමයි මෙතන. මම පොඩි මිත්‍ය ලස්සන ඩිසයින් එකක් කරා. මට හිතුණා පත්තර වලින් ලස්සන ඩිසයින් එකක් කරන්න. ලස්සන ඩිසයින් එකක් කරා. ඉතින් මම මෙතනට හරිම කැමතියි. මොකද මට මානසික සුවයක් තියෙන්නේ. මෙතනට ඇවිල්ලා නිදහසේ ඔළුව තියාගෙන ඉන්නකොට. ඉතින් මං ආසම තැන තමයි මෙතන. මේ තමයි මම පත්තර වලින් ඩිසයින් කරපු එක. ඒක හරිම ලස්සනයි. මේ ඩ්‍රීම් කැච් එක මට හම්බුනේ ඉසුරු දුන්නේ මේක ගිය අවුරුද්දේ බර්ත්ඩේ එකට. ඒක හරිම ලස්සනයි. මම ඒකට හරිම ආසයි. ඒක මම දැන් හලප හදන්න ඕනි. හලප හදන ගමන් මම පොඩි නෙස්කැෆේ එකක් හදාගත්තා වඩගිනි. මේ තියෙන හලප මිශ්‍රණය මේකට කුරහම් පිටි, ලුණු, පොල් එකතු කරලා මේ විදිහට හලප මිශ්‍රණය හදාගෙන තියෙනවා. ඊට පස්සේ ස්ටීම් කරන්න මේ රයිස් කුකර් එකේ ස්ටීමර් එකක් තියෙනවා. ඊට පස්සේ මම මේ කොළ ටික හොඳට උණු වතුර ටිකක් දැම්මා. කොළවල තියෙන පුළුවන් විසබීජ පණුව ඉන්න පුළුවන්. ඒක තමයි උණු වතුර ටිකක් දාලා පොඩ්ඩක් තිබ්බා මේක තැම්බෙන එක විසබීජ යන්නේ උණු වතුර ටිකක් දාලා.
උණු වතුරේ හොඳට සෝදලා අර වතුරේ සෝදලා තමයි මේ කොළ ටික මම ගන්නෙ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක ස්ටීම් කරන්න රයිස් කුකර් එකේ. හැලපල රස බලන්න. එතකන් තව තියෙනවා කම්බරි අස් කරන්න ගඩ ගොඩ හරියක් තියෙනවා. ඒ ටික ඉවර කළා මම එන්නම් හැලප ටික හැදෙනහම හැලපල රස බලන්න. මේ තියෙන්නේ අපි තම්බගත්ත හැලප මම තම්මේ තියන්නේ. මේ හොඳට දුම් දාලා තැම්බිලා තියෙන්නේ. මම හැලපෙන් ගත්තා. වල්ම කොහොමද කියලා. වව්. නියමයි. හැලපේ asam rasanya rasanya dah halap hadiah dia,